මේ තැඹිලි ගෙඩියක් කපන්. ඊයා මොනවාද මේ නටු ගෙඩියක් කපලා තියෙන්නේ? හොඳ තැඹිලි ගෙඩියක් කපනවාකෝ. අපෝ ඔක්කොම නටු තැඹිලි තියෙන්නේ මේ ගෑණි ගාව. දෙනවා දෙනවා ඕක මට 35යි. මොකෙන්ද මං මේක බොන්නේ? ස්ට්‍රෝ එකක් දෙනවා. අනේ මිස් බීම බට යන්නන් නැහැ. ලිප්ස්ටික් ගාලා මේකප් දාලා මං කොහොමද ස්ට්‍රෝ එකක් නැතුව මේක බොන්නේ? අනික මගේ ඩ්‍රෙස් එකෙත් ඇලෙනවනේ. මට නම් එපා මේ මල ජරාව. තමුසෙම බොනවා. බබා මොනවාද ඔය? මෙන්න මෙහෙ එන්න බබා යන්න. ආ බබා මං අරට සල්ලි දීලා එන්න පොඩ්ඩක් ඉන්න. තමුසේ හොඳ වෙලාවට කට වහගෙන හිටියේ. මගේ අක්කා පාරේ තැඹිලි කපනවා කියලා දැනගත්තා නම් මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් මාව දාලා යනවා. පුදුමයි තමුසේ මොලේ ඇති වැඩක් කරා. මල්ලි ඒ ගෑනු ළමයා නම් ඔයාට ගැලපෙන්නේ නෑ පොඩ්ඩක්වත්ම. ඕක අදම නවත්තලා දාන්න. තමුසේට ඉරිසියාව. මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් සල්ලි තියෙන හින්දා මං ගොඩ යයි කියලා තමුසේ බයයි. ඒකයි තමුසේ ඔය කියවන්නේ. ඔන්න බලනවා තව මාස 6ක් යන්න කලින් මං කෝටිපතියෙක් වෙලා මෙතනට වාහනයක් බස්සන්නේ නැද්ද කියලා. බබා ඔයා දන්නවද අපේ ඩැඩි කවදා හරි මං මැරි කරන කෙනාට තමයි එයාගේ ඔක්කොම බිස්නස් බාර දෙන්න ඉන්නේ. ඔයාගේ තමයි ඉතින් ඒ හැමදේම. හැබැයි පොඩි ඉෂුව එකක් තියෙනවා. ඒ මොකද්ද ඒ? ඔයා දන්නවනේ බබා අපේ ඩැඩිට ලංකාවේ පිටරටයි බිස්නස් තියෙනවා කියලා. අනික එයාට ඉන්නෙත් මං විතරයිනේ. අපේ තාත්ති පුංචිම තැන ඉඳන් පටන්ගෙන තමයි අද වෙනකොට ලොකු බිස්නස්මැන් කෙනෙක් වෙලා තියෙන්නේ. ඒ නිසා අපේ තාත්ති මටත් හොයන්නේ ඒ වගේ මහන්සියෙන් දියුණු වෙච්ච කෙනෙක්. ඉතින් බබා මං එහෙම බිස්නස්මැන් කෙනෙක් නෙමෙයිනේ. ඔයාලා තාත්තා මට කැමති වෙන එකක් නෑ. ඒක තමයි බබා මං මේ ඔයාට කියන්න යන්නේ. මට ඔයාව නැති කරගන්න බෑනේ. ඉතින් ඔයා මට කරන්න ඕන දේ කියන්නකෝ. ඔයා දන්නවනේ ඔයා වෙනුවෙන් මට ඕන දෙයක් කරන්න පුළුවන් කියලා. ඔයාගේ අම්මයි තාත්තයි නැති වෙනකොට ඔයාගේ ගේ ඉඩමයි ඔයාගේ නමට ලිව්වයි කියලා කිව්වා නේද? ඔව් මට කියලා තියෙන්නෙත් එච්චරම තමයි. ඒක තමයි. ඔයා ඉක්මනට ගෙදර ගිහිල්ලා ඉඩමේ ඔප්පුවයි ලියකියවිලි ඔක්කොම ටික අරගෙන එන්න. ඒ ඇයි ඒ ඔප්පුව මොකටද? ඇයි අනේ මං ඔයාට මෙච්චර වෙලා කිව්වේ? අපේ ඩැඩි ඔයාට කැමති වෙන්නේ ඔයා බිස්නස්මැන් කෙනෙක් කියලා පෙන්නුවොත් විතරයි. මේ අහන්නකෝ බබා. දැන් අපි ලෝයර් ළඟට ගිහිල්ලා ඔයා ඔයාගේ ඉඩම මගේ නමට පවරන්නකෝ. එතකොට මං හෙටම ජොයින්ට් ඇකවුන්ට් එකක් ඕපන් කරලා අපි දෙන්නගේ නමට බිස්නස් එකක් පටන් ගන්නම්. එහෙනම් බබා ඔයා ඉක්මනට ගෙදර ගිහිල්ලා ඩොකියුමන්ට්ස් ටික අරගෙන එන්න. අදින් පස්සේ ඔයා කෝටිපතියෙක් තමයි. බබා ඉඩමේ ඔප්පුවයි ඩොකියුමන්ට්ස් ටිකයි ඔක්කොම හරි නේද? ඔව් ඔව් ඔක්කොම ගානට කරලා තියෙන්නේ. ලෝයර් එන ගමන් කිව්වා ඉන්නේ. අදම වැඩේ ඉවරයක් කරලා දාමු. අක්කේ අනේ අක්කේ මට සමා වෙන්න. ඔයා කිව්වේ හැමදේම ඇත්ත අක්කේ. අර ගෑණි මාව විනාශ කරා. මං කිව්වනේ මල්ලි ඔයාට ඔය ටික වෙනවා කියලා. කොහෙද ඔයා මට ඇහුම්කන් දුන්නේ නැහැනේ. ඔයාට මතකයිද මල්ලි කමල් අයියා මං අවුරුදු 8ක් යාළු වෙලා ඉඳලා කසාද බඳින්න ගියේ. අපි දෙන්න අතරට තුන්වෙනියෙක් වෙලා ඇවිල්ලා ඒ මනුස්සයාට තිබ්බ එකම රබර් ඉඩමත් ලියාගෙන මගේ කසාදෙත් කැඩුවේ ඔය ගෑනු මනුස්සයා තමයි. ඔයා නම් දැන් හොඳ තැනක ඉන්නව නේද අක්කේ? අහන්නකෝ මල්ලි මං ඒ කාලේ පාරේ තැඹිලි විකුණනකොට ගොඩාක් ලොකු වාහන වලින් මහත්තුරු ඇවිල්ලා මට එක එක රස්සාවල් වලට කතා කරා. වෙන වෙන කෙටි ක්‍රම වලින් සල්ලි හොයන්න වැරදි වැඩවලට ගොඩක් කතා කළා. මං කවදාවත් ඒ දේවල් වලට ගියේ නෑ මල්ලි. ඔයා දන්නවද? සාර්ථකත්වයට යන්න කෙටි පාරවල් නෑ. පඩි පෙළ නැගගෙනම යන්න වෙනවා. මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් සල්ලි තියෙන හින්දා මං ගොඩ යයි කියලා තමුසේ බයයි. ඔන්න බලනවා තව මාස 6ක් යන්න කලින් මං කෝටිපතියෙක් වෙලා මෙතනට වාහනයක් බස්සන්නේ නැද්ද කියලා. කොච්චර ජීවිතේට මිනිස්සු ආවා ගියත් මල්ලි ලේ බැඳීම් තරම් අපිට වටින දෙයක් තවත් නෑ. මතක තියාගන්න වතුරට වඩා හැමතිස්සෙම ලේ ඝනකමයි කියලා. මං අලුතෙන් දාපු රෙස්ටොරන්ට් එකේ වේකන්සි කීපයක් තියෙනවා. ඔයා එන්න මාත් එක්ක වැඩ කරන්න. අවංක ගෑණියගේ ජීවිතය දුෂ්කරයි තමයි. හැබැයි නම්බුකාරයි.